රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. මේ උන්දලා පැනපු පැනිල්ලට රට හදන්න ගහපු බල්ටි වලට මේ රට හැදුනනම් ඇමරිකාවටත් අඩි 10000කටත් ඉහළින් ඉන්න තිබුණු බව අද ටෙලිවැකියෙන් පාස්පෝර්ට් කන්තෝරුව ළඟ අසරණ වූ ජීවිත දකුණු මුහුදේදී අතනඟුවටගත් කුඩු කිලෝ 125 සමග සැකකරුවන් 6ක් කොළඹ වරායට ජනපති හමු වූ විශ්වවිද්‍යාල ආචාර්යවරුන් දැන් අවධානය දේශීය පුවත් වෙත ම්ලේච්ඡ LTTE ත්‍රස්තවාදයේ පරාජයට පත් කර අදට වසර 14ක් සපිරෙනවා ත්‍රස්තවාදයට එරෙහිව මානුෂීය මෙහෙයුමේදී දහස් ගණනින් රණවිරුවන් සිය දිවි මාතෘභූමිය වෙනුවෙන් පූජා කළා තවත් විශාල පිරිසක් සදාකාලික ආබාධිත තත්වයට පත් වුණා ත්‍රස්තවාදයෙන් මෞබිම බේරාගත් අභීත රණවිරුවන්ට ජාතියේ ප්‍රණාමය वेलुपिल्ले प्रभाकर नमेति अमानुषिक त्रस्तवादियागे नायकत्वेन आरंभ वो एलटीटी संविधाने मेरठ तुल क्रियात्मक वो ये अहिंसक जनताव पूज्य पूजक पक्षे सह प्रभुन इलाक करगत घातन संहार रसक सिद्ध करमिन तम ईलम वेनुमेन यापनीय प्रधान करगनिमिन अहिंसक जनताव पालिहक बवट पत करगत एम अमानुषिक एलटीटीई त्रस्त नायकया एतुलु त्रस्तवादेन मेरठ तुल वसर 30ක් पुरा समस्त जनतावगे नेतट कंदुलाक एक्कला එම ජනතාවගේ වේදනා බර කඳුළු වලට තිත තබන්නට 2005 වසරේ මෙරට බලය තමා අතටගත් එවක ජනාධිපති මහින්ද රාජපක්ෂගේ සේනාධිනායකත්වයේ යටතේ එවකට ආරක්ෂක ලේකම් හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂගේ මග පෙන්වීම යටතේ මෙන්ම රණබිමේ සිටි සෙබළුන් දිරිගන්වමින් නිවැරදි නායකත්වය ලබා දෙමින් මෙරට ප්‍රථම ෆීල්ඩ් මාෂල්වරයා බවට පත් වූ එවක යුද හමුදාපති ෆීල්ඩ් මාෂල් සරත් ෆොන්සේකා දිවි දෙවැනි කොට මාතෘභූමිය රැක ගැනීමට එකවන්ව සටන් කළා. ඊට දෙවන්ත සවියක් වෙමින් ශ්‍රී ලංකා ගුවන් හමුදාව, නාවික හමුදාව, පොලිසිය මෙන්ම සිවිල් ආරක්ෂක බලකාය සිය අනසක පතුරුවමින් LTT ත්‍රස්තවාදීන් අත්පත් කරගත් ප්‍රදේශ අඟලින් අඟල තමා සතු කරගන්නට රණබිමේ ගුවන් ගෙබේ සහ සයුරුතරේ සිට මෙරට නිදහස වෙනුවෙන් සටන් වැදුණා. එම එඩිතර නායකත්වයන් යටතේ ත්‍රිවිධ හමුදා විසින් නැගිනහිර පිහිටි මාවිල්ලාරු සොරවුවත් තොප්පිගල පිහිටි LTT කඳවුරත් අත්පත් කර ගනිමින් යුද ජයග්‍රහණයේ ප්‍රථම පියවර තැබීමට කටයුතු කළේ තම මව්බිමේ ජනතාව වෙනුවෙන් ඉටු කළ යුතු වගකීම් මැනවින් ඉටු කරමින් යුද ජයග්‍රහණයේ වෙනුවෙන් පියවරින් පියවර ඉදිරියට ගමන් කළ අභීත රණවිරුවන් තම සගයින්ද අහිමි කර ගනිමින් මෙරට ලක්ෂ සංඛ්‍යාත ජනතාවගේ සිත් තුළ තිබූ ත්‍රස්ත බිය නැති කර දැමීමට ක්‍රියා කළේ ලොව හොඳම මානව ශීය හමුදාව මෙරට හමුදාව බව ලොවටම පසක් කරවමින් ඔබ රකින්න රට මාතෘභූමිය නොසැලී ඉදිරියට ගිය ත්‍රිවිධ හමුදාවේ රණවිරුවන් යුද්ධයේ අවසන් කාලයේදී වේලුපිල්ලේ ප්‍රභාකර නැමැති ම්ලේච්ඡ ත්‍රස්ත නායකයා සහ ඔහුගේ සගයින් නන්දිකඩාල් ප්‍රදේශයේ කුඩා බිම් කඩකට කොටු කිරීමට සමත් වුණා
එම ත්‍රස්ත නායකයා මිනිසුන් පලිහක් ලෙස භාවිත කරමින් තම අරමුණු ඉටු කර ගැනීමට කටයුතු කළත් රණවිරුවන් එක්ව 2009 මැයි මාස 18 වනදා එනම් අදවන් දිනක නන්දි කඩල් කලපුවේදී එම ම්ලේච්ඡ ත්‍රස්ත නායකයා ඇතුළු ඔවුන්ගේ බියගුළු සගයින්ගේ ඉරණම සහ මුලින්ම අවසන් කළා. එලෙස නන්දි කඩල් කලපුවේදී එම අවසන් සටන මෙහෙයවූයේ එවක මෙරට යුද හමුදාපති ලෙස කටයුතු කළ ෆීල්ඩ් මාෂල් සරත් ෆොන්සේකාගේ නායකත්වයෙන් එවකට ගජබා රජ මේන්තුවේ 58 වන සේනාංකයේ අනුදින නිලධාරී හිටපු යුද හමුදාපති ආරක්ෂක මණ්ඩලික ප්‍රධානී ජෙනරාල් ශවීන්ද්‍ර සිල්වා සහ එවක ගජබා රෙජිමේන්තුවේ 53 වන සේනාංකයේ අනුදින නිලධාරී වත්මන් ආරක්ෂක ලේකම් ජෙනරාල් කමල් ගුණරත්න අයගේ සේනාංක ඇතුළු තවත් සේනාංක කිහිපයක්. රටට සෙනෙහෙ පුදන ලේන් මසින් සදුන මෞපියන්ට දරුවන් අහිමි කළ දරුවන්ට මෞපියන් අහිමි කළ ත්‍රස්තවාදයේ නම් අකුරු 6 නැවත මෙරට තුල නොයසීවයි අපි ප්‍රාර්ථනා කරමු. තවද අප වෙනුවෙන් එඩිතරව රණබිමට පිවිසි ඇතම් රණවිරුවන් අදටත් ආබාධිතව සිටියත් ඔවුන් මෙරටට කළ සේවය කියා නිම කළ නොහැකි. ත්‍රස්තවාදය මෙරටින් තුරන් කළ රණවිරුවනි ඔබ ජන හදවත් තුල සදා අමරණීයයි. අපෙන් එකකීමේ මිනිසා මේ මිනිසා මුල්ලි වයිකල්හිදී මියගේ පිරිස සැමරීමට අද පිරිසක් බොරැල්ල සුසාන භූමිය අසලට පැමිණියා. කොටි සැමරුම් එපායයි පවසමින් තවත් පිරිසක් ඊට විරෝධය පළ කිරීමත් සමග උණුසුම්කාරී තත්ත්වයක් හටගත්තා. තත්ත්වය පාලනය කිරීමට පොලිසියට අමතරව කැරලි මර්ධන ඒකකය සහ විශේෂ කාර්ය බලකායද කැඳවීමට සිදුණා. මුල්ලිවයිකල්හිදී මියගේ පිරිස සැමරීම සඳහා සංවිධානය කළ සැමරුමක් අද පැවැත්වුණා. එබොරැල්ල පොදු සුසාන භූමියේදී ආරම්භයේදීම පිරිසක් පැමිණ මෙයට බාධා එල්ල කර තිබෙනවා. ඔවුන් විරෝධතා පුවරු රැගෙන විත් සැමරුමට පැමිණි පිරිසට සිය විරෝධය පළ කළා. පාර්ලිමේන්තු මන්ත්‍රී ශානක්‍යන් රාසමාණික්කම්ද මීට එක්ව සිටියා. අපගේ සහෝදර සහෝදරයන් වෙනුවෙන් ජීවිත පූජා කරපාය වෙනුවෙන් මල් පූජා කරමු. ඕන බාධා මැද්දේ මෙහි පැමිණි පූජකවරුන් සහනිකුත් පිරිස පහන් දැල්වමින් පුෂ්පෝපහාර දක්වමින් මියගිය පිරිස සිහිපත් කළා. එහිදී දෙපාර්ශ්වය අතර යමුණු සුම්කාරී තත්ත්වයක් ඇති වුණා. පැවති උණුසුම් තත්ත්වයේ පාලනය කිරීමට පොලිසිය කැරලි මර්ධන ඒකකයේ මෙන්ම විශේෂ කාර්ය බලකාය නිලධාරීන්ද එම ස්ථානයට කැඳවා තිබුණා. ආණ්ඩුවේ විසින්ම මෙහෙවන කණ්ඩායම් තමයි අද අවිල්ල ඉන්නේ. ඒක නිසා ඒක ගැන ඉතින් ආණ්ඩුවේ මූණවල් දෙකක් තියෙන බව පැහැදිලිව පේනවා. ඉතින් ඔබතුමාලගේ සාකච්ඡා පවත්වන ජනවෙත්තුමත් සමග. නෑ ඉතින් අපි සාකච්ඡා කරලා තියෙන ඕක තමයි කියන්නේ දෙවිදියකට රඟපාන්න එපා කියලා ආණ්ඩුවට. දැනට ආණ්ඩු පක්ෂයට රණවිරු ප්‍රසිද්ධ සහාය දෙන කට්ටිය කණ්ඩායම් තමයි දැන් ඉන්නේ. මේ අතර කෙලිනොච්චියේ මහජන ක්‍රීඩා පිටියේදීද මුල්ලි වයිකල් සැමරුමක් අද සංවිධානය කර තිබුණා. තව බොහෝ දෙනා දැඩි දුෂ්කරතා මැදේ වන්දිගවට සහභාගී වෙනවා. பலமர கண்டுகளை கொண்டு சென்று மிக மொண்டியடிக்க கூடாது வரிசை கிரமமாக සංග්‍රාමයේදී දිවිදුන් සහ ආබාධිත තත්වයට පත් වූ සියලු රණවිරුවන් සිහිපත් කරමින් හෙට දින රණවිරු ජාතික උත්සවය පැවැත්වීමට නියමිතයි. ඊට සමගාමීව අද රට පුරා විවිධ සැමරුම් පැවැත්ුණා.
දහතරවන ජාතික රණවීර සැමරුම් උත්සවය හෙට පස්වරුවේ ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් කොළඹදී පැවැත්වීමට නියමිතයි. රණවීර සැමරුම් දිනයට සමගාමීව අදත් දිවයිනේ විවිධ ප්‍රදේශවල රණවීර සැමරුම් උත්සව සංවිධානය කර තිබුණා. 14වන ජාතික රණවීර සැමරුමේ නුවරඑළිය දිස්ත්‍රික් සැමරුම අද පැවැත්වුණේ 3වන සිංහ රෙජිමේන්තුවේදී. महानुवर मैलपिटी रणवीर उद्यान रणवीर समरुमक पेवेत्तुना दकुनु पलात रणवीर उपहार उलेल गाल्ल नगर मध्येदी पेवेत्तुना मे हबर नगर मध्य पेहटे रणवीर स्मारक असल अदपेरवे पेवते रणवीर सेमरुम उत्सव महनूर गलहा मुल्गम रजमहा विहारे सह रणवीर समिति एकाबद्धव संविधान कल रणवीर सेमरुम बेडसरहन अद एम विहारस्थान भूमियदी पेवेत्तुना उडपलात द्वितीय संघ नायक गोडमुन्ने पञ्ञानंद नायक स्वामीन वहन्सेगे मूलिकत्वेन कंदीवेल नारद हिमियन्गे अनुशासना परिधि मेम वेडसरहन संविधान कर तिबुणे दूषण वंचाव नास्तिय अक्रमिकता सह अकार्यक्षमता वगैन रटट एत्तकियन टेलीविजन टेलीवेकिय देन අද ලියන්නේ 275 වෙනි ටෙලිවැකිය. දවස් දෙකක් ලියන්න බැරි වුණා. මාතෘකා රැසක් ඒ අතර කර්ලියට ඇවිත් නේද? ජෙරොම් ගැනත් රැව් පිළි රැව් දෙන්න පටන් අරන්. ජෙරොම්ලව බදාගන්නේ බලාගෙන. හොඳේ ජෙරොම්ලා සමහර විට මිනිස් බෝම්බ විය හැකි. අද අපේ සමාජයේ ඇති සැබෑ යථාර්ථය දැවෙන ප්‍රශ්න ජෙරොම්ලගේ හුදු ප්‍රකාශ මතට ලඟු කරලා වහලා දාන්න දරන උත්සාහයනුත් මේ ඇතුලේ තියෙන්න जेरम लगे हुदु वाणिज्य सिल्लर प्रकाश एतुले समहर विट एत्ते अपहासेट टिकक यहा गिय गिनी तबीमे अरमुनक वेंट पुलवांग एनिसा बौद्ध कतोलिक हिंदू इस्लाम අපි එකක් තේරුම් ගමු ධර්මයේ කියලා කියන්නේ යහපත් හැසිරීම අපි අපගේ යහපත් හැසිරීම තුළ ජීවත් වෙමු විශේෂයෙන්ම බෞද්ධ දර්ශනය බුදු වදන් ඔය කාගේවත් හුදු අපහස උපහස වලින් නැති කරන්න බෑ හොඳේ ඒකනේ යථාර්ථය මේ මාත්‍රකාවේදී ඔය ඉතිරි වැඩ ටික නීතියට බාර දීලා නේද මේ තාක් හරි අපි හරි අමාරුවෙන් පවත්වගෙන ඉන්න බෞද්ධ කතෝලික හින්දු ඉස්ලාම් आदरे एक मुतुवट हानि करगान्नेतु हरिम सिहि बुद्धियेन कटयितु करमु एक मतक करनवा होंदे विशेषेन तव एकक मतक तियागमु ओय निरंतरेन्म हुदेक्म मे आगम वेनुवेन फन देनवा कियला ओय टीवी एकट ऐविल्ला कैमरा देन उंदला इन्नवा नेद ए पुदन्न हदन्ने उंदलागे पन नेवेई होंदे ए पुदन्न हदन्ने पुदन्न कियन्ने मे अपे पन हरिद अपे पन ए निसा मे अपि अपे पन पिदिय युत्ते सत् වෙනුවෙන් යුක්තිය වෙනුවෙන් හරිද එනිසා අපි අපේ ආදරණීය ඔය ආගමික බැඳීම් ඒව තව තවත් ශක්තිමත් කරගමු හ්ම් දැන් ඒ ගැන කතා කළා ඇති දැන් අපේ ලොකුම ප්‍රශ්නය ගැන කතා කරන්නයි හදන්නේ ඒ තමයි මේ රට හදන්න තියෙන අන්තිම අවස්ථාව මේ තියෙන අන්තිම අවස්ථාව හොඳේ දැන් ඉතින් ඒකට මේ කට්ටිය සූදානම් වෙනවා හ්ම් වසර 75ක් නිදහසින් පසු මේ රට යලි ගොඩ ගන්නට එන අන්තිම අවස්ථාව කියලා තමයි මේ කියන්නේ ඔහොම අන්තිම අවස්ථාව ගොඩක් ආවා හොඳේ ඔය අන්තිම අවස්ථාව කියන්නේ මේ අර මේ දෑත් ශක්තිමත් කරන්න ආන් හරි ඒ දෑත් ශක්තිමත් කරන මහා වීරෝදාර ක්‍රියාවලිය ඒ කියන්නේ පනින ක්‍රියාවලිය හරිද අපි බලමු දැන් තරමක් ඈතට ගිහිල්ලා නේද ඔය දෑත් ශක්තිමත් කිරීම රට ජාතිය ආගම ගැන ඇති කැක්කුම රට ගොඩ ගන්නට තියෙන කැක්කුම ආ ඒ වගේ උදාර වීරෝදාර පැතුම් නිසා පැනපු පැනිල්ල නේද කී දෙනෙක් පැන්නද එහෙම නේද ආන් ඒක ගැන කතා කරන්නයි මේ සූදානම
ඔව් ඔය දියවන්නාවේ ගෙම්බෝ පනින සෙල්ලම ඔය කට්ටි ඉතිහාසයේ පුරාම මේ රට හදන්න පැනපු පැනිල්ලට අම්මපා ශ්‍රී ලංකාව මේ වෙනකොට තියෙන්න ඕනේ ඇමරිකාවටත් අඩුම ගානේ අඩි 10000ක්වත් උඩින් හොඳි දැන් මේ දවස්වල සජබෙන් ජනපති රනිල් ගාවට යන අය නේද ඒ අය ගැන බරපතල සාකච්ඡාවක් යන හැමෝම කියන්නේ රට හදන්න යනවා කියලා ඔයිට ඉස්සෙල්ලා ගිය හැමෝම කිව්වෙත් ඕකයි හොඳේ අපේ රටේ දේශපාලන ඉතිහාසයේ මේ රට පාලනය කළ ප්‍රධාන පක්ෂ දෙකක් තියෙනවා නේද එකක් එක්සත් ජාතික පක්ෂය අනික ශ්‍රී ලංකා නිදහස් පක්ෂය දැන් ඊට පස්ව මේ පක්ෂ දෙකත් එක්ක ගහන සන්දාන නේද අන්තිමට මේ ප්‍රධාන පක්ෂ දෙකෙන් කැඩිලා ගිහිල්ලා දැන් අද පොහොට්ටුව සහ සජබේ දැන් ඊට අමතරව ඔය එක එක තව පුංචි පක්ෂවල ඉන්න හැමදාම මාරුවෙන් මාරුවට එහාට මෙහාට මුක්කු ගහන අය දැන් ජනතා විමුක්ති පෙරමුණ වෙනම ඉන්නවා නේද ඒකෙන් පැනපු අයත් ඉන්නවා හොඳේ හොඳයි දැන් ඔය උතුරේ මැද කඳු කරේ දෙමළ ජනතාව සහ මුස්ලිම් ජනතාව සදා කාලිකම රවට්ටන රවට්ටපු නේද දැන්ටත් රවට්ටන්ට ඉන්න නේද ඒ පක්ෂ සෙට් එක දැන් ඒ උන්දලත් හරියට වාසිපැත්ත බලලා තමන්ගේ ජනතාව වෙනුවෙන් බලයේ තියෙන පැත්තට පයින්නවා කියලා පයින්නවනේ නේද දැන් ඔය දෙමළ මුස්ලිම් නායකින් පැනපු පැනිල්ලට හරිද උදාහරණයක් හටගත්තොත් වතුකරේ දෙමළ නායකින් පැනපු පැනිල්ලට මෙලහට වතුකරේ තේ දළු නෙලන අහිංසක කම්කරුවන්ට අඩුම ගානේ BMW එකක්වත් තියෙන්න ඕනේ අප්පා හරිද BMW තියා මරුටියක් තියා අදටත් දවසට රුපියල් දහක දීමනාවක් නැති ලංකාවේ ඉන්න අන්ත අසරණ දුප්පත්ම ජනතාවේ ඉන්නේ වතුකරේ හරිද දැන් ඉතින් ඇත්තටම මේ පනින්නේ ජනතාව තමන්ගේ මිනිස්සුන්ට තමන්ගේ රට හදන්න ජාතිය හදන්න ආර්ථිකය හදන්න මොන බොරුද හරිද රට හදන්න ජාතිය බේරගන්න ආගම බේරගන්න පයින්නවා කියලා ඇහෙනකොට ඇත්තටම කොහෙන්ද hina වෙන්නේ කියලා හිතාගන්න බෑ මේ පනින්නේ එක්කෝ ඇමති කමකට එහෙමත් නැත්නම් ඉතින් නේද අරවට මොනවද අරවා කියන්නේ සල්ලිවල ලෝකේ දූෂිතම දේශපාලන ව්‍යුහයන් ඇති රටවල් අරගත්තාම ශ්‍රී ලංකාව එතන ඉන්නේ ඉහළින්ම හොඳේ අන්තිම අපවිත්‍රම දේශපාලනකින් වැඩිම හරියක් ඉන්නේ මෙහි හොඳේ ආත්මාර්ථකාමී බලලෝභී දේශපාලනකින් වැඩිම පිරිසක් ඉන්නේ මේ රටේ මේකට උත්තර දෙන්නකො පුළුවන් නම් ඔබලා ඉතිහාසයේ පුරාම රට හදන්න පැන්නනේ නේද කොළපාට නිල්පාට දුඹුරුපාට කහපාට රතුපාට ඔය කලවම් කරගෙන සැරෙන් සැරේට පැන්නනේ නේද ආ දැන් අන්තිමට මොකද රටට වුනේ ඔය පැනපු පැනිල්ලට මාරු කරපු පක්ෂවල හැටියට රටට ඉතුරුනේ බංකොලොත් රට අපට ඉතුරුනේ ඇමරිකානු ඩොලර් බිලියන 85ක විතර ණයකන්දක් නේද ඒ නිසා පනිනකොට දැන් ඇත්ත කියන්ට මම් පනින්නේ බලය නිසා අතට ලැබෙන ගාන නිසා අනේ මගේ දුවට හෝ පුතාට තානාපති සේවයේ ජොබ් එකක් ෂුවර් නිසා ඕ මම් පැන්න එහෙමත් නැත්තම් මෙහෙමත් කියන්න කරපු හොරකම් තක්කඩිකම් ගැන ෆයිල් එකක් ලොක්ක අතට ගිහිල්ලා අනිත් පැත්තේ ලොක්ක අතට ගිහිල්ලා ඒ නිසා හිරේ යනවට වඩා පනින එක හොඳයි ඔන්නේ නිසා මම් පැන්න නේද දැන් ඉතින් පයින්කොට ඇත්තම කියලා පනින්ට හොඳේ ඊළඟට වැදගත්ම දේ මේ පැත්තෙන් ඒ පැත්තට ඒ පැත්තෙන් මේ පැත්තට ওই කොයි පැත්තට පැන්නත් මේ නිකම්ම නිකම් පල්වුණු පොල්ලෙලිමයි කියලා අද ටෙලිවේකී අවසන් කරන්නේ අර මේ අත්තෙන් අත්තට පනින කුරුල්ලා තෙමී නහිනවා කියලා කතාවක් තියෙනවනේ හැබැයි මේ කට්ටිය අත්තෙන් අත්තට පනින පැලිල්ලට තෙමී නහින්නේ නැහැ ඒගොල්ලෝ ඇමතිකමක් එහෙම ලබාගෙන නේද ටික කාලයකට ආයේ පනිනකන් සැපට ඉන්නවා කියලා ටෙලිවේකී අවසන් කරනවා දකුණු මුහුදේදී මත්ද්‍රව්‍ය විශාල ප්‍රමාණයක් නාවික හමුදාව සිය බහරයට ගෙන තිබෙනවා. අත්අඩංගුවටගත් මත්ද්‍රව්‍ය අතර හෙරොයින් කිලෝග්‍රෑම් 125ක් පමණ තිබූ බවයි නාවික හමුදාව ප්‍රකාශ කළේ. මත්ද්‍රව්‍ය තොගය සමග සැකකරුවන් 6 දෙනෙකුද අත්අඩංගුවට ගෙන තිබෙනවා. දකුණු මුහුදේදී මත්ද්‍රව්‍ය විශාල තොගයක් රැගත් මෙරට බහුදින ධීවර යාත්‍රාවක් සමග සැකකරුවන් 6 දෙනෙකු නාවික හමුදා බාරයට ගෙන තිබෙනවා. රාජ්‍ය බුද්ධි සේවාව හා ශ්‍රී ලංකා නාවික හමුදාවට ලද බුද්ධි තොරතුරකට අනුවයි මෙම වැටලීම සිදු කර ඇත්තේ. එහිදී දල වශයෙන් හෙරොයින් කිලෝග්‍රෑම් 125ක ප්‍රමාණයක් නාවික හමුදා බාරයට ගෙන තිබෙනවා. ශ්‍රී ලංකා නාවික හමුදාවේ විජයබාහු නෞකාව මගින් මෙම වැටලීමේ මෙහෙයුම සිදු කර ඇති බවයි වාර්තා වන්නේ. ඒ අනුව එම මත්ද්‍රව්‍ය තොගය රැගත් බහුදින යාත්‍රාව හා සැකකරුවන් කොළඹ වරාය වෙත අද රැගෙන එනු ලැබුවා.
හිරොයින් මත්ද්‍රව්‍ය දල වශයෙන් කිලෝ 125ක් කමන අරගෙන අද ගොඩනැගිල්ල රැගෙන අවස්ථාවයි. එතකොට මේකට සම්බන්ධ වෙන මේ නීති විරෝධී ක්‍රියාවලට සම්බන්ධ වෙන පිරිස් අපි දන්නවා අපි මේ අන්ඩර්වර්ල්ඩ් එකත් එක්ක ඉන්න කට්ටිය විවිධ විදේශ රටවල් වල ඉඳන් මේවා මෙහෙවෙනවා. ඉතින් මේක ලොකු ජාවාරමක්. අපේ රට මිනි පෙට්ටියේ සිට සියල්ලම ජාවාරමක් බවට පත් කරගත්ත අරුම පුදුම රටක්. විදේශ ගමන් බලපත්‍රය, ජාතික හැඳුනුම්පත, උපැන්නය, රියදුරු බලපත්‍රය ආදී අත්‍යවශ්‍ය සේවා ලබා ගැනීම අදටත් අන්තිම ව්‍යාකූල රටකයි අප ජීවත් වන්නේ. පාස්පෝර්ට් කන්තෝරුව ළඟ දින ගණනක සිට ජනතාව රැඳී සිටිනවා. මේ ජනතාව කියන කතාවයි. පාස්පෝර්ට් කන්තෝරුව කියන කතාවයි. එක දින සේවය ගන්න ආවේ විස්තර මෙහෙම නෑනේ මහත්තයා දැන් මේ අවුරුදු පහකට දාකට උඩදී ගියා ගත්තා ආවා දැන් එක දින කියලා මම ආවේ අපි ඒ උනාට ඒ වැඩේ කරෙන්නේ නෑ පාරේ ඉන්නවා ඉතින් අවුවේ වෙල් වෙයි પાස්පෝර්ට් එක ගන්න ආවේ පෙරේදාවේ මේ තුන්වෙනි දවසේ අට්ටි ඉස්සරහා ගත්ත අපි 50ක් විතර ඉතුරු වුණා දැන් උදේ හිටම් වතුරවත් නැතුවයි මෙතන ගාවේ ඉන්නේ ඉතින් අදත් ඉන්නා නැතුනොත් ඉතින් හෙට ගෙදර යනවා දරුවත් අඬනවා අපිත් බඩගින්න හඳ 17 හැමන්ට විතර ආවා මෙතන ඉන්න තරව් කාරයෝ ඉන්න ඒගොල්ලෝ සල්ලි වලට ඉස්සරහට කට්ටිය දානවා පවතින තත්ත්වයේ සම්බන්ධයෙන් ආගමන විගමන පාලක ජෙනරාල් හර්ෂ ඉලුක්පිටිය සඳහන් කළේ ජූනි මාසයේ සිට විදේශ ගමන් බලපත්‍ර නිකුත් කරන ක්‍රමවේදයේ වෙනසක් සිදු කරන බවයි. පසුගිය කාලයේ ගමන් බලපත්‍ර සැකසීම සඳහා විශාල ප්‍රමාණයේ ජනතාව දෙපාර්තමේන්තුවට යොමු වුණා. ඒ නිසාම අප දෙපාර්තමේන්තුවට දෛනිකව ගමන් බලපත්‍ර සකසන්න පුළුවන් ප්‍රමාණයට වඩා වැඩි ධාර්තාවයකින් ගමන් බලපත්‍ර හදන්න ආපු නිසා අපි ඒක කලමනාකරණය කර ගැනීම සඳහා පද්ධතියක් හඳුන්වලා දුන්නා ඔන්ලයින් ඇප්ලිකේෂන් එකට අපොයින්ට්මන්ට් එකක් ගන්න. නමුත් මේ ක්‍රියාවලිය ඔස්සේ සිදු වුණේ එක් දින සේවයට ගමන් බලපත්‍රයේ බාර දීම සඳහා මාස 3කට විතර එහා පැත්තේ කාලයක් ජනතාවට රැඳෙන්න සිද්ධ වුණා. නමුත් අපි කල්පනා කරා දැන් යම් මට්ටමක අපිට සහනදායි තත්ත්වයක් තියෙනවා. ගමන් බලපත්‍ර සැකසීම සඳහා දෙපාර්තමේන්තුවට යොමු වන ප්‍රමාණයේ යම් අඩුවීමක් දක්නට ලැබිච්ච නිසා අපි තීරණයක් ගත්තා දෛනිකව පැමිණෙන කෙනෙකුට එදාම ගමන් බලපත්‍රය හදාගෙන යන්න පුළුවන් ක්‍රමවේදය හදන්න. ඒ අනුව අපි මේ වන විට දාලා තිබිච්ච වේලාවන් වෙන් කර ගැනීම අපොයින්ට්මන්ට් අපි ඊයෙන් අවසන් කළා. ඊයේ වෙනකන් අපොයින්ට්මන්ට් දාලා තිබිච්ච සියලු දෙනාගේ අපොයින්ට්මන්ට් අවසන් වෙනවා. ඉතින් ඒ නිසා අපි ජනතාවගෙන් ඉල්ලීමක් කළේ කිසිදු හේතුවකින් පිටස්තර පුජ්‍යලයන්ට මුදල් දීලා එහෙම නැත්නම් දෙපාර්තමේන්තුවේ යම් කිසි තැනැත්තෙකුට මුදල් දීලා අල්ලස් විදිහට දීලා මේක වැඩ කටයුතු කරගන්න යන්න එපා. ඔබට අපි පහසුකම් හදලා විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ සමිති සම්මේලනයේ නියෝජිතයින් සහ ජනාධිපති රනිල් වික්‍රමසිංහ අතර අද පසුරුවේ විශේෂ සාකච්ඡාවක් පැවැත්තුණා. එහිදී ඔවුන්ගේ බදු කප්පාදුව ඇතුළු සේවා ගැටලු කිහිපයක් පිළිබඳව සාකච්ඡාවට ලක් කර තිබෙනවා. ඕක බැංකුව අපිට දුන්නේ මුදල් වලින් තසක් රීඩයිරෙක්ට් කරා අපිට හොරෙහෙම ගන්න. තුරය කොහොමද බෙදන්නේ කියලා එවලි තීන්දුව කරන්නේ. වැටුප් ගැන මට පේනන හැටියට අපි විකල්ප යෝජනාවක් ඉදිරිපත් කරන්න සාකච්ඡාවක්. දවන් කතා කරන්න කිව්වා මොකද්ද අපි කරන්න කියලා මේක එක එක වෘත්තීන් වලින් ඉදිරිපත් කරලා තියෙන්නේ. මෙහෙ විතරක් නෙමෙයි. ඒත් මේ කරන්න ඉස්සෙල්ලා කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි දේශීය ණය විවගත කිරීම ඩොමෙස්ටික් ඩෙට් රීස්ට්‍රක්චරින් කරන්න තියෙනවා. ඒක කරලා කතා කරන්න තියෙනවා. ඒකේ හානියක් වෙන්න බය වෙන්නේ. රීස්ට්‍රක්චර් කරන්න වෙනවා. ඒ සාමාන්‍ය මේක නොවන විදියට තමයි ඒ කතා කරේ. ඒක කොහොමද ඒක කරන්න මේ විදියට දෙවනුතීන්ට වඩා විශාල ප්‍රශ්නයක් බැංකු ප්‍රතිවිවගත කරන්න තියෙනවා. නැත්තම් බැංකු ගියනම් ඔක්කොම ගිහින් ඉඳ අප වෙන මොකුත් කතා කරලා වැඩක් නැහැ. මේ දෙක අපිට කරන්න තියෙනවා. මේකත් යන ගමන් අපි දෙකම දැන් කරගෙන යන්නේ. වැදගත් ඇටොමිස්ටික් ඩේට් රීස්ට්‍රක්චරින් නැතුව අපිට සාකච්ඡා වලට යන්න බෑ. මම බලන්නේ සෙප්තెంబර් වෙනකොට මේ ප්‍රශ්නේ ඉවර කරලා බංකොලොත් භාවයේ තියෙන තීන්දුව ඉවත් කරගන්න. එහෙම ප්‍රශ්න ගණනාවක් තියෙනවා අපිට අරගෙන යන්න. මේ මාස කීපෙ පුළුවන් ඒවා විසඳන්න බලන්නේ. එකයි වෙලා තියෙන්නේ. ඒ රාමුව තුල කරන්න පුළුවන් ඒවා ටික මම කරන්න කියලා තියෙනවා. අපේ සමහර ඇලවන්සස් තියෙනවා කෙලිම පඩිය නොවන. කියන්නේ අපේ රිසර්ච් කරන ඇලවන්ස් එක ඇකඩමික් ඇලවන්ස් වගේ අපි අමතුමත් එක්කත් එක දීර්ඝව සාකච්ඡා කරා. ඒක හැමෝම ගන්න හේකුත් නෙවෙයි. රිසර්ච් කරන අයට දෙන එකක්. ඒ වගේම ඇකඩමික් ඇලවන්ස් එක උනත් පුළුවන් නම් ඒ ඇලවන්ස් දෙක මොකක් හරි ඉන්ටරිම් සොලියුෂන් එකක් ටික කාලයකට කරලා දෙන්න පුළුවන් නම්. හැබැයි මේක එක තැනකින් අපි ඕපන් කරොත් මුළු රාජ්‍ය සේවය පුරාම යනවා. ඒකට අපි බලාපොරොත්තු වෙනවා ආදායම් ඉලක්ක ලැබෙන්නේ නැහැ. ඊට අමතරව නීති ප්‍රශ්න ටිකකුත් තියෙනවා අපිට කතා කරන්න. එකඟ වෙච්චතා පිළිබඳ ප්‍රශ්න ටිකකුත් තියෙනවා IMF එකත් එක්ක මේක ඕපන් කරන්න බැරි. තරුණ මේ ආචාර්යවරුන් නියෝජනය කරන කෙනෙක් විදියට
අපේ එක ප්‍රොඩක්ට් එකක් හදන්න ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා තියෙනවා. කෝටි ගාණක් වියදම් කරලා හදන ප්‍රොඩක්ට්ස් මේ ඇකඩමික් ප්‍රොඩක්ට්ස් කියන්නේ. එතකොට අර ඉච්ඡාබංගත්වය කියන එක නැති කරන්න මේ ඉන්ටරිම් සොලියුෂන් එකක් හරි දෙනවා කියන ඒ පණිවිඩය හරි වටිනවා. ඒ ඔබතුමාලාගේ පැත්තෙන් ඒකට මොකක් හරි ඒ විදිහට ඒක බලනවා නම් අපිට ওই සංක්‍රමණය වෙන දේවල් වගේ ඒවා චුට්ටක් නතර කරගන්න මොකද ඒ එහෙම වුණොත් අපි ඒ නීතිපතිතුමායන් අහමු ඒක ඒක වඩා මට පේන්නේ නැහැ දැනට. You can take it up with the negotiation. මෙතන අපි හිර වෙලා තියෙන මඩේ හිර වෙලා තියෙන දැන් කොහොම හරි එළියට එන්න ඕනේ. ඇත්ත කියන්නේ අපි අමාරු තැනක ඉන්නේ මේ. මොකද මේ අවුරුද්දේ -3 අඩු ගානේ -8 වලින් -3 මම බලන්නේ -3 තියාගෙන මේක -4 කරව ගන්නවත් නෙමෙයි. ඒ ලොකුම උත්සාහය එතන. එතන කරොත් ඊළඟ අවුරුද්දේට පුළුවන්. මේක තමයි මම හිතන්නේ අමාරුම අවුරුද්ද වෙන්නේ මෙතෙන්ට යන්න. මේ පිළිබඳව සොයා බලලා විශේෂයෙන් සහන සැලසිය හැකි තැන් තියෙනවද කියලා සොයලා බලලා යා සහන සැලසන්න පුළුවන් අවස්ථා තියෙනවා නම් ඒ පිළිබඳව කටයුතු කරන්න කියලා ජනාධිපතිතුමා අදාළ නිලධාරීන් උපදෙස් ලබා දුන්නා. අපි හිතනවා යම් කිසි දුරකට ඔය ක්‍රියාත්මක වෙයි කියලා. එහෙම වුණොත් මුළු රටේම ජයග්‍රහණයක් කෙරෙට සලකනවා. ණය ප්‍රතිව්‍යුහගතකරණය පිළිබඳව රජයේ වචන හරඹයක නියැලෙන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා. රජයේ උත්සාහය ජනතාවගේ ඇස්වසා ඔවුන් මුලාවටපත් කිරීම බවයි ඔහු වැඩිදුරටත් පවසන්නේ. ලංකාවේ බැංකු පද්ධතිය නියෝජනය කරන පාර්ශ්වයන් සමග විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස සාකච්ඡාවකට එක් වුණා. වර්තමාන රජයේ ණය ප්‍රතිව්‍යුහගතකරණය පිළිබඳ වචන හරඹයක නිරතව සිටින බවත් විපක්ෂ නායකවරයා මෙහිදී සඳහන් කළා. ඔවුන් මේ රටේ ජනතාවගේ ඇස්වසා බොරු කරන බවයි විපක්ෂ නායකවරයා පෙන්වා දුන්නේ. වර්තමාන රජයේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම පිළිබඳව වචන හරඹයක නියැලීලා සිටිනවා. විදේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමට කියන්නේ ඩෙට් රීස්ට්‍රක්චර්. දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම කියන වචනය පාවිච්චි කරන්නේ. ඒකට කියනවා දේශීය ණය ප්‍රසස්තකරණය, ඩෙට් ඔප්ටිමයිසේෂන්. මේකෙන්ම අපිට පේන දේ තමයි රජය නියැලෙන්නේ වචන හරඹය. රජය උත්සාහ දරන්නේ මේ රටේ ජනතාවගේ ඇස් වහලා ජනතාව රැවැට්ටවීම. ඇත්ත වශයෙන්ම මේ සිදුවෙලා තිබෙන්නේ IMF එකට ගිය ප්‍රශ්නය නෙවෙයි. ප්‍රමාද වෙලා IMF එකට ගිහිල්ලා ඉතාමත්ම රට වෙනුවෙන් කරන්න පුළුවන් අසාර්ථකම සාකච්ඡාවක නියැලීලා එකඟතාවයකට, අවබෝධතාවයකට, ග්‍රීමන්ට් එකකට ප්‍රවේශ වෙයි. අපිට අනිත් පාර්ශ්වවල අදහස් යෝජනා සහභාගීත්ව අවශ්‍ය නැහැ. අපි තනියම කරන්නම් කියලා දැන් එළඹිලා තිබෙන්නේ ඉතාමත්ම රටට අහිතකර වැඩපිළිවෙලක්. විදුලි ගාස්තු අඩු කළ යුත්තේ 3%කින් නොව 27%කින් බව මහජන උපයෝගිතා කොමිසමේ සභාපති ජනක රත්නායක පවසනවා. වැරදි දත්ත මත පදනම්ව විදුලි ගාස්තු සංශෝධනයේ ඉදිරිපත් කර ඇති බවයි ඔහු පෙන්වා දෙන්නේ. උපයෝගිතා කොමිසමේ සභාපති ධුරෙන් තමා ඉවත් කර කටවහන්න බැරි බවත් සභාපතිවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළා. මේ යෝජනාවේ අන්තිමට තියෙනවා විදුලි ගාස්තුව ජූලි මාසයේ අඩුවේ යුත්තේ 3%කින් කියලා. 3%කින් නෙවෙයි, දැන් තියෙන ඇස්තමේන්තුන 27%කින් අඩු වෙවෙ යුතුයි. දැන් අපි දන්නවා අගෝස්තු මාසයේ 75%කින් වැඩි වෙන විදුලි බිල වැඩිවීමක් සිදු වුණා. මේක ලොකුම විහිළුවක් සහ ප්‍රෝඩාවක්. මේක තනිකර මහජනතාව, ඒ වගේම පාර්ලිමේන්තුව, කැබිනට්ටුව, දේශපාලන අධිකාරිය, මහජන උපදෙස් කොමිෂම මුලාවටපත් කරලා වැරදි දත්ත පදනම්ව තමයි මේ 3% මෙයලා යෝජනා කරලා තියෙන්නේ. රීස්ට්‍රක්චරින් කරනවා කියලා TV එක 16කට කඩලා මේ එක ආයතනයක් බලා ගන්න බැරි මිනිස්සුන් මේක 14කට කඩම බලා ගන්න පුළුවන්. එතන මූල්‍ය කළමනායකරණය කරගන්න බැයි නම් එන මුදල් ප්‍රමාණය කෑෂ් එක මැනේජ් කරන්න බැරි මිනිස්සුන්ට එක කම්පැනියක් රන් කරන්න බැරි මිනිස්සුන්ට කම්පැනි 14ක් රන් කරන්න පුළුවන්. මේවා කිසිම පදනමක් නැතුව රීස්ට්‍රක්චරින් කරන්න යනවා. මේ ඔක්කොම දේශපාලන බලපෑම් මත එක පුද්ගලිකයෙකුගේ දේශපාලන මරි මෝඩ තීරණ නිසා මේ ආයතනය නැත්තරම නැති කරලා, මේ වගේ ස්වාධීන ආයතනයක තියෙන ස්වාධීනත්වය නැති කරලා මේ ඔක්කොම කරලා මම දන්නේ මේක කරන්නේ මේ වැඩේ ඉදිරියේදී කරගෙන යන්න ලේසි කරනවා. එතකොට දැන් ලබන අවුරුද්දේ ටැරිෆ් එක වැඩි කරනවා නම් එහෙම මෙතන කමිෂන් නුකුත් නැහැ, කමිෂමේ චාමනුත් නැහැ, විරුද්ධ වෙන්න කෙනෙක් නැහැ. ඇමතිවරයා ගහයි ට්විටර් එකක් හෙට සිට විදුලි බිල 125%කින් වැඩි කරනු ලැබේ. ඒකලා ගහයි ෆෝමියුලා එකක්. ඒක මේ මෙතනොලොජි, මේකේ තියෙන කන්සල්ටේෂන්, මේකේ තියෙන ඇනලිසිස්, ඩිමාන්ඩ් සප්ලයි මෙලෝ දෙයක් නැහැ. ඇමතිවරයා උදේ බලනකොට රෑ ගහයි 12 ඉඳලා ට්විටර් එක හෙට ඉඳන් වැඩි කරනවා මේක කියන්නේ. මේ ට්විටර් ඇමති දැනගන්න ඕන මොලේ පාවිච්චි කරලා මොලේ නැත්තම් මොලේ දෙන මිනිසුන්ගෙන් වැඩ ගන්නද? මාව අයින් කර ගැනීමේ යෝජනාව ලබන 24 වෙනිදා පාර්ලිමේන්තුවේ එන්න නියමිතයි. මහජනතාව වෙනුවෙන් පෙනී සිටින මහජන උපදෙස් කොමිසම, එහි සමාජිකයන්, එහි නිලධාරීන් ආරක්ෂා කර ගැනීමේ වගකීම, පූර්ණ අගවකීම තියෙන්නේ මහජන නියෝජිතයන් වශයෙන් පත් වුණු
පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ට. එතුමන්ලා මාව අයින් කරන්න අත උස්සනවා නම් ලබන 24 වෙනිදා. එතුමන්ලා කරන්නේ ඉතිහාසගත වැරැද්දක්. මාව අයින් කරා කියලා මගේ කටවහන්න හිතනවා නම් කවුරු හරි මොකට පිරිසක් ඒක වෙන්නේ නැහැ. මීට වඩා වැඩි බලයක් තියෙන ජවයක් තියෙන විදිහට මම මේක රෙලිරෙයිලා මිනිසුන්ට කරුණු පාදලා දෙනවා මා ජනතාවට. එන්.එස්.ඒ ID වේදනා නාශකයේ භාවිතයේ හේතුවෙන් ඩෙංගු මරණ කිහිපයක් වාර්තා වී ඇති බව සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යංශයේ නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. මේ වන විට දිවයින පුරා ඩෙංගු අධි අවධානම් කලාප 39ක් හඳුනාගෙන ඇති බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් වෛද්‍ය අසේල ගුණවර්ධන ප්‍රකාශ කළේ. දැනට ඩෙංගු රෝගීන් 34,800ක් පමණ වාර්තා වී ඇති අතර ඉන් රෝගීන් 17,000ක් එනම් 50%ක් පමණක් වාර්තා වී ඇත්තේ බස්නාහිර පළාතෙන්. රට තුල පවතින ඩෙංගු වසංගත තත්ත්වයේ හමුවේ NSAID ඖෂධ කාණ්ඩයට අයත් වේදනා නාශක භාවිත කිරීම හේතුවෙන් මරණ කිහිපයක් වාර්තා වී ඇති බව සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ පවසනවා. තද උණ සහ අධික ඇඟපත වේදනාව මෙන්ම හිසේ කැක්කුම සඳහා ප්‍රතිකාරයක් ලෙස ජනතාව මෙම ඖෂධ භාවිතයට යොමු ඇති බවයි එම කාර්යාංශයේ පවසන්නේ. මේ දිනවල උණ තත්ත්වයක් ඇතිව හොත් පළමුව සිදු කළ යුත්තේ හොඳින් විවේක ගැනීම හා හොඳින් දියර වර්ග පානය කිරීම බව පෙන්වා දෙන සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය නියමිත මාත්‍රාව අනුව පැරසිටමෝල් ඖෂධය පමණක් භාවිත කරන ලෙසයි ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. ඔබට හැදෙන උණ මොක වුණත් උණ බැහැීම සඳහා වේදනාව අඩු කර ගැනීම සඳහා පාවිච්චි කරන පැරසිටමෝල් නොවන වර්ගයේ ඖෂධ පාවිච්චි කරන්න එපා. මේ ගන්න ඖෂධය NSAID වර්ගයේ ඖෂධය කියන්නේ IBUPROFEN, Mefenamic Acid, Diclofenac Sodium යනාදී බැරි වෙලාවත් ඔබගේ රෝගිය ඩෙංගු රෝගිය නම් ඔබ ඩෙංගු රක්තපාත තත්ත්වයකට පත්තුනොත් එයින් මරණයට පත්වීමේ හැකියාව අක්මාව නරකීමේ හැකියාව ඉතා අධික කරනවා. ඩෙංගු 3 වෛරසයේ ක්‍රමික ව්‍යාප්තිය හමුවේ ගත වූ දින 18ක කාලය තුල පමණක් මෙරටින් වාර්තා වී ඇති ඩෙංගු රෝගීන්ගේ සංඛ්‍යාව 5093 දක්වා ඉහළ ගොස් තිබෙනවා. වසරේ ගත වූ මාස කිහිපය තුල පමණක් වාර්තා වී ඇති ඩෙංගු රෝගීන් සංඛ්‍යාව 34801යි. ඉන් රෝගීන් 17201 දෙනෙකු වාර්තා වී ඇත්තේ බස්නාහිර පළාතෙන්. පවතින තත්ත්වයේ හමුවේ දිස්ත්‍රික්ක පහක ඩෙංගු අධි අවධානම් කලාප 39ක් හඳුනාගෙන ඇති බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසේල ගුණවර්ධන සඳහන් කලේ. දේවගති ජෙරන් ප්‍රනාන්දු සම්බන්ධයෙන් අද ශ්‍රේෂ්ඨාධිකරණයට මූලික අයිතිවාසිකම් පෙත්සමක් ඉදිරිපත් කෙරුණා. පෙත්සම ඉදිරිපත් කරනු ලැබුවේ පූජ්‍ය ඇල්.ඒ. ගුණවංශ හිමි, බෙංගමුවේ නාලක හිමි, නිශාන් කුරේ පියතුමා ඇතුළු 6 දෙනෙකු විසිනුයි. ආගම්වලට නිගරුවන ආකාරයේ ප්‍රකාශයක් සිදු කිරීම සම්බන්ධයෙන් දේවගති ජෙරම් පිළිබඳව විමර්ශනයක් පවත්වා ඔහුව අත්අඩංගුවටගෙන නීතිමය ක්‍රියාමාර්ග ගන්නා ලෙස නියෝග කරන්නයි ඉල්ලා මෙම පෙත්සම ගොනු කර තිබෙනවා. ආගම් වලට නිගරුවන ආකාරයේ ප්‍රකාශයක් සිදු කළ දේවගති ජෙරොම් ප්‍රනාන්දු සම්බන්ධයෙන් විමර්ශනයක් පවත්වා ඔහු අත්අඩංගුවටගෙන නීතිමය ක්‍රියාමාර්ග ගන්නා ලෙස පොලිස් ප්‍රතිවරයා ඇතුළු බලධාරීන්ට නියෝග නිකුත් කරන්නයි ඉල්ලා ශ්‍රේෂ්ඨාධිකරණයට මූලික පෙත්සමක් ඉදිරිපත් වී තිබෙනවා. පූජ්‍ය එල්.ඒ. ගුණවංශ හිමි, බෙංගමුවේ නාලක හිමි, නිශාන් කුරේ පියතුමා, අල්හාජ් හසන් මොහොමඩ් මෞලවිතුමා, රාමචන්ද්‍ර ශර්මා කුරුක්කල්තුමා ඇතුළු 6 දෙනෙකු මෙම පෙත්සම ඉදිරිපත් කර තිබෙනවා. පොලිස් ප්‍රතිවරයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව භාර නියෝජ්‍ය පොලිස් ප්‍රතිවරයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂවරයා, මහජන ආරක්ෂක අමාත්‍යවරයා සහ නීතිපතිවරයා මෙහි වග උත්තරකරුවන් ලෙස නම් කර තිබෙනවා. සමාජ මාධ්‍ය තුල දැඩි කතා බහකට ලක් වෙනවා මේ පාස්ටර් ජෙරම් ප්‍රනාන්දුට අයිති කටුනායක ප්‍රදේශයේ ගොඩනැගිල්ලක් විශාල ගොඩනැගිල්ලක් සම්බන්ධව කතා බහ වෙනවා. පාස්ටර් ජෙරම් ප්‍රනාන්දු මේ ස්ථානයේ ආරක්ෂාකාරයකට දේවමයක් පැවතුම් බවට තොරතුරු තියෙනවා. මෙහිදී එම ස්ථාන ගොඩනැගිලි කොහොමද ආරක්ෂාකාරයකට මුදල් ලැබුණේ කොහොමද ඒකේ කොහොම සිද්ධ වෙලා තියෙන්නේ කියන කාරණේ සම්බන්ධව සොයා බලන්න විමර්ශනය ආරක්ෂාකාරයකට දීර්ඝාතන පවත්වන්න සිද්ධ වෙනවා. ඒ සියලු කාරණා විමර්ශනයට යටත් කාරණා. ඒ විමර්ශනය සම්බන්ධව කවුරුත් ඉදිරියට විමර්ශන සිදු කරන්න ප්‍රවේශ සඳහා දින කිහිපයක් අවශ්‍ය වෙනවා. ගුවන් ගමන් පාලකවරුන් පුහුණු කිරීමේ පහසුකම් සීමා සහිත බව අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා පවසනවා. ඔහු මේ බව ප්‍රකාශ කළේ ගුවන් ගමන් පාලකවරුන්ට පත්වීම් ලිපි ප්‍රදානය කිරීමේ අවස්ථාවට එක් වෙමිනුයි. මෙරට ගුවන් ගමන් පාලකවරුන්ගේ හිඟය නැති කිරීමට පියවරක් වශයෙන් පුහුණුවට බඳවාගත් ගුවන් ගමන් පාලකවරුන් 37 දෙනෙකුට පත්වීම් ලිපි ප්‍රදානය කිරීම අද සිදු කෙරුණා. ඒ වරාය නාවික හා ගුවන් සේවා අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වාගේ ප්‍රධානත්වයෙන්. Thank you.
නිදහස් අධ්‍යාපනයෙන් අධ්‍යාපනය ලබලා නොමිලේ මේ ඔක්කොම අපේ රටෙන් කරගෙන අපේ රට බායි කියලා යන එක අපිට අනුමත කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපිට තියෙන එකම විකල්පය තමයි පුළුවන් තරම් එයා ට්‍රැෆික් කන්ට්‍රෝලර්ස්ලා අපි හදන එක. නමුත් අපිට තියෙන ප්‍රශ්නේ තමයි එයා ට්‍රැෆික් කන්ට්‍රෝලර්ස්ලා ගුරුවරු පුහුණු කරන විදිහට එහෙම නැත්නම් වෛද්‍යවරු පුහුණු කරන විදිහට කරන්න පුළුවන් කමක් නැහැ. මොකද අපිට තියෙන පුහුණු වීමේ පහසුකම් ඉතාම සීමා සහිතයි. අනික් කාරණේ දැන් ලංකාවේ තමයි අපි මේ මුදල් ගෙවලා එලවන්ස් එකක් දීලා මේ ඔක්කොම කරන්නේ. පිටරටවල එහෙම නෙවෙයි. මේ හුඟක් අය ගුවන් පාලකයන් නෑ කියන ප්‍රශ්නේ දඩමීමා කරගෙන අපේ සංචාරක සේවයට අපේ ගුවන් සේවය පිළිබඳව නොයෙකුත් සැකසංකා උපදවන කටයුතු කරනවා. මේවා දේශපාලන න්‍යාය පත්‍රයන් අනුව කරන දේවල්. LOLC සමාජ සත්කාරයක් පිළිබඳවයි මේ තොරතුරු. සම්බුද්ධ ශාසනයේ චිරස්ථායි භාවයේ පිණිස වාර්ෂිකව පද්විනය පිටකයේ සජ්ජායනා කිරීම සහ විනය අර්ථ විවරණය කරමින් සිදු කෙරෙන විනය සාකච්ඡාවන්ගෙන් සමුපේත විනය මහා සමුළුව අද හෙට අනිද්දා සහ 21 වන යන සිව් දින පුරාවට අනුරාධපුර කටුකැලියාව සද්ධාතිස්සාරාම විහාරස්ථ තේරවාදී බෞද්ධ අධ්‍යයන පීඨයේදී පැවැත්වෙනවා. සම්බුද්ධ ශාසනයට අධ්‍යතනයේ සිට දිරිදෙන සදහවත් පිරිසක් ලෙසින් LOLC ආයතනය සහ එහි කාර්යමණ්ඩලය හැඳින්විය හැකි. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් සිදු කරන්නා වූ මෙම විනය සජ්ජායනය සහ විනය මහා සමුළුව වෙනුවෙන් ස්වකීය බැතිබරදායකත්වය දක්වන්නේ LOLC ආයතනයේ අධිපතිවරයා ඇතුළු කාර්යමණ්ඩලයයි. LOLC ආයතනය විසින් ශාසන මාමක සහෘදයෙන් ලෙසින් ශාසන ඉතිහාසයට සිදු කරනු ලබන මෙම මහඟු වූ සත්කාරය ඉතිහාසයට එක්වනු ඇති. ඒත් සමගින් රාත්‍රී ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. යලිත් හැමුවෙමු අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.